ආයිබුවන් කියලා ඔයාලා අදත් පිළිගන්නවා බාසුන්නාhe YouTube channel එකට. අද මගේ වීඩියෝ එකකින් කරන්නේ ස්ලැබ් එකක් දැමීමේදී දැනගත යුතු කරුණු කියන මාතෘකාව යටතේ කරන වීඩියෝ මාලාවේ 6 වෙනි වීඩියෝ එක. මම මේකෙන් කතා කරන්නේ ස්ලැබ් එකක් දානකොට අපි යොදා ගන්න කම්බි ගැන. ඔයාලා අපි කවුරුත් දන්න දෙයක් තමයි වෙළඳ පොලේ විවිධ වර්ගයේ කම්බි විවිධ මිල ගණන් වලට අපිට මිලට ගන්න තියෙනවා. නමුත් ඒවට ලැබිලා තියෙන ප්‍රමිති සහතික බැලුවාම ඔක්කොම එකයි. ඉතින් අපිට බාසුන්නාhe සහ කොන්ත්‍රාත් කරුවෝ කියනවා මේ කොයි කම්බිය ගත්තත් එකයි ඔක්කොම SLS ප්‍රමිතියට තියෙන්නේ. මේ එහෙනම් මොක ගත්ත ප්‍රශ්න නැහැ කියලා. එතකොට අපි පාරිභෝගික විදියට යමු වෙනවා. ගිහිල්ලා තියෙන මිලෙන් අඩුම කම්බිය ගන්න. එතකොට අපි පොඩ්ඩක් හිතන්න ඕනේ එකම ප්‍රමිතියක් තියෙනවනේ එකම යකඩ නම් මේවා තියෙන කොහොමද එක කම්පැනියක් වැඩියෙන් දෙනකොට තව කම්පැනියක් ඊටදී ගොඩක් අඩුවෙන් දෙන්නේ කියලා. මේක අපි නිකන් යකඩ දිහා උඩින් බලලා මේ යකඩේ හොඳයි කියලා කියනවට වැඩිය ඒක පරීක්ෂණාත්මකව හොයලා බැලුවොත් හොඳයි කියලා මට හිතුණා. මෙතෙන්දි මම SLS ප්‍රමිතිය කරනු තියෙන කම්බි වල බර කොහොමද තියෙන්න ඕන කියන එක ටිකක් හොයලා බැලුවා. මම දැන් ඔයගලන්ට ඒක පෙන්නන්නම්. SLS 375 කියන ශ්‍රී ලංකා ප්‍රමිතියට අනුව කම්බියක මීටරයක සම්මත බර තියෙන්න ඕනේ සම්මත පරාසයක් තියෙනවා. මිලිමීටර 10 කම්බියක් නම් මෙන්න මේ පරාසය තියෙන්න ඕනේ. මිලිමීටර 12 කම්බියක් නම් මෙන්න මේ පරාසය තියෙන්න ඕනේ. මිලිමීටර 16 කම්බියක් නම් මෙන්න මේ පරාසය කිලෝග්‍රෑම් වලින් ගත්තාම ඒ පරාසය තියෙන්න ඕනේ කම්බියේ මීටරයක බර. එතකොට අපිට ටෙක් වල ප්‍රමාණ සමීක්ෂණ පාඨමාලාවක් වගේ ඒවා කරනකොට ඒ වගේදී කම්බියක මීටරයක බර හොයාගන්න දෙන සමීකරණය තමයි x වර්ගය යට 6 වර්ගය වැඩි කිරීම 0.222 කියන සමීකරණය. මේකේ x කියලා ගන්න කම්බියේ හරස්කඩ වර්ගඵලය. එතකොට මෙතෙන්ට 10 දැම්ම නම් 10 කම්බියක මීටරයක බර කිලෝග්‍රෑම් වලින් එනවා. 10 කම්බියක බර 0.617යි 12 කම්බිය 0.88යි 16 කම්බිය 1.577යි මේ ඔක්කොම කිලෝග්‍රෑම් වලින්. එතකොට අපි බලමු මේ දෙක සංසන්දනය කරලා පොඩ්ඩක් කොහොමද මේ දෙකේ වෙනස කියලා. හැම දැන් ඔයගලන්ට පේනවා මේ 0.67 කියන එක මෙන්න මේ පරාසය තුල තියෙනවා. ඒ වගේම තමයි 0.88යි කියන එක මේ පරාසය තුල දෙනවා. එහෙනම් මේ දෙක සාමාන්‍යයෙන් හරි. එතකොට අපි දැන් බලමු වෙළඳපොලේ තියෙන කම්බි වල ඇත්තටම මේ බර තියනවාද කියලා. මම සාමාන්‍යයෙන් අපි ගණන් කියලා කියන සම්මතයේ ගොඩක් පිළිගන්න කම්බි වල බර කියලා බලුවා තනින් තනින් කම්බි 10ක් අරගෙන කම්බි 10 බර අරගෙන ඒකේ මැද අගය අරගෙන තමයි මම මේ බරවල අරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ ඒ කම්බියක මීටරයක බර කිලෝග්‍රෑම් වලින්. ඒ කියන්නේ කම්බියක සම්මත දිග මීටර 6යි. කම්බියේ බර මැනලා ඒක 6න් බෙදලා තමයි මම මෙතන දාලා තියෙන්නේ. එතකොට ඔය අපි හොඳයි සහ ගණන් වැඩි කියන කම්බියේ මීටරයක මිලිමීටර 10 කම්බියක බර 595ක් තියෙනවා ග්‍රෑම්. 12 කම්බියක 850ක් තියෙනවා ග්‍රෑම්. 16 කම්බියක 1.545ක් තියෙනවා කිලෝග්‍රෑම්. එතකොට ඒ ටික ගණනාම සාමාන්‍ය. විවිධ බ්‍රෑන්ඩ් වලින් අරගෙන මම කම්බි 10 10 වගේ අරගෙන කියලා බැලුවාම ඒකේ මැදය ගියා එන්නේ මිලිමීටර 10 කම්බියක ග්‍රෑම් 543යි 12 කම්බියක 831යි 16 කම්බියක 1.496යි. එතකොට දැන් ඔයගලන්ට පේනවා මීට වැඩිය බරින් මේ කම්බිය අඩුයි. ඒ වගේම ඔයගොල්ලෝ දන්නා මිලිනුත් අඩුයි. බරෙන් මේ කම්බියත් මෙහෙම අඩුයි. මේ කම්බියත් බරෙන් අඩුයි. එතකොට බරෙන් අඩු නම් අපි බලන්න ඕනේ මෙන්න මේ සම්මත පරාසය තුල තියෙනවද කියලා. දැන් මෙතන තියෙන්නේ අවමගේ 0.58යි. මේක 0.54. ඒ කියන්නේ අවම පරාසය තුලත් ඒක නෑ. ඒ වගේම තමයි මේ 12 කම්බිය ගත්තාමත් අවම අගය 8.4යි. මෙතන 8.3යි. ඒ කියන්නේ ඒකත් අවම පරාසය තුල නෑ. මෙතන 16 කම්බිය 1.51යි. මෙතන 1.4 එනම ඒකත් අවම පරාසය තුල නෑ. එතනත් අපි හිතන්න ඕන දෙයක්. ඒ වගේම තමයි මම මේ අද වෙනකොට වෙළඳපොලේ තියෙන මේ කම්බි වල මිල ගණන් එක සසඳලා බැලුවම මම හදුවා කිලෝ එකක මිල රුපියල් 250ක් විතර වෙනවා කම්බි කිලෝ එක සාමාන්‍ය මිල. එතකොට අපි දැන් බලමු. දැන් මම මෙතෙන්දී අපි නිතරම පාවිච්චි කරන්නේ අපි හැමදේටම ගන්න පොඩි සාමාන්‍ය ගියක් හදනකොට ගන්න 10 කම්බිය නම් අපිට වඩා වැදගත් වෙන්නේ මේ 10 කම්බි ගැන කතා කරන එක. මම අනිත් ඒවා ගැන කතා කරන්නේ වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා මම මිලිමීටර 10 කම්බිය ගැන දැන් ඊට වැඩිය පොඩ්ඩක් ඉස්සරහට කතා කරනවා. මෙතන මම මේ දාලා තියෙන්නේ සාමාන්‍යයෙන් අපි ඔය ගණන් වැඩි කියන කම්බියේ මිලිමීටර 10 කම්බියක බර ග්‍රෑම් වලින් සම්පූර්ණ කම්බියේ බර ග්‍රෑම් 3510යි. පොදුවේ ගත්තාම අනිත් තියෙන කම්බිය වල මිලිමීටර 10 කම්බියක බර ග්‍රෑම් 3200
60යි කියලා. එතකොට මේ දෙකේ බරේ වෙනස වෙනවා ග්‍රෑම් 310ක්. එතකොට සාමාන්‍ය යකඩ කිලෝ එකක මිල 252ක් තමයි වෙන්නේ මේ කම්බි වල මිලත් එක්ක බැලුවට පස්සේ. එතකොට මිලිමීටර් 10 කම්බියකින් අපිට මේ ප්‍රධාන කම්බියට වැඩිය අනිත් කම්බිය යකඩ බරේ හැටියට බැලුවාම කොච්චර අඩු වෙන්න ඕනද කියලා බැලුවා. මේක 252 වැඩි කිරීම 0.31 ගත්තාම රුපියල් 78ක් වෙනවා. එතකොට අපි පොදුවේ මෙන්න මේ සාමාන්‍යයෙන් ගත්තේ කම්බිය යකඩ බර අනුව බැලුවාම මේ ප්‍රධාන මිල වැඩි අධිකව තියෙන කම්බියට වැඩිය රුපියල් 78කින් වෙළඳ පොලේ ගාණ අඩු වෙන්න ඕනේ. ඊට මම හොයලා බැලුවාම අද තියෙන තත්ත්වය අනුව ඒ ප්‍රධාන කම්බියේ මිල රුපියල් 895යි සාමාන්‍ය කම්බියක මිල මධ්‍යගයක් විතර ගත්තාම 850. එතකොට අපිට රුපියල් 45ක් අඩුවෙන් තමයි අර සාමාන්‍ය කම්බිය හම්බ වෙන්නේ. හැබැයි මේවා තියෙන යකඩ බර අනුව ගත්තාම රුපියල් 78ක් අඩු වෙන්න ඕනේ. එතකොට අපිට මෙතනදී අපි දැන් මේ ගණන් අඩුයි කියලා මේ කම්බිය ගන්න ගියාම අපිට කම්බියකින් රුපියල් 33ක් අපිට පාඩු වෙලා තියෙනවා. ඔන්න වගේ ඔයගලන්ට මේ කම්බි ගන්නකොට මේක හරියට විශ්ලේෂණාත්මකව හිතන්න ඕනේ. ඔයගලන්ට පුළුවන් දැන් මම කියන විදිහට හිතන්නත් ඔයගලන් ගෙදරට කම්බිය ඕන තරම් ගෙනහලා ඇති මොන වගේ වැඩකට හරි කම්බියක් නිකන් කිරලා බලන්න. කම්බි දෙකක් සංසන්දනය කරලා බලන්න මේකේ මිල අඩුවීමේ ප්‍රතිඵලයක් තියෙනවද කියලා. ඇත්තටම දැන් මෙතෙන්දි වෙලා තියෙන්නේ මිල අඩු වෙනකොට කම්බියේ බරින් අඩු වෙලා තියෙනවා. ඒක thickness එකෙන් වෙන්න පුළුවන්, දිගින් වෙන්න පුළුවන්. කොහොම හරි අඩු වෙලා තියෙනවා. එතකොට අපේ වැඩේ යම් ප්‍රමාණයකට බාර වීමක් වෙනවා. ඒකට ඇත්තටම බැලුවාම අපි මේ ගණන් අඩු වෙලයි කියලා හිතලා අපි රැවටීමකට තමයි ලක් වෙලා තියෙන්නේ. ඒ හින්දා මම ඔයගලන්ට යෝජනා කරනවා හොඳ කම්බියක් ගන්න ඔයාලා වැඩේ කරනකොට ගාන ගැන හිතන්න එපා. ගාන ගැන හිතලා ගණන් අඩුවට ගත්තොත් වෙන පාඩුව දැන් මම ඔයගලන්ට පෙන්වනවා. ඔයගලන්ට මේ විදිහට ඕන කම්බියක් ගැන හිතලා බලලා තීරණ ගන්න පුළුවන්. ඒ හින්දා ඒක හොඳට හිතලා ඔයාලා ස්ලැබ් එකට අදාළ හොඳ කම්බිය තෝරගන්න. මම බ්‍රෑන්ඩ් නේම් කියන්නේ නැහැ. ඔයගලන්ට තේරෙන්නේ නැති ඔයගොල්ලෝ ගන්න ඕනේ කම්බිය මොකක්ද කියලා. එහෙනම් තවත් මේ වගේම හොඳ වීඩියෝ එකක් අරගෙන මේ බලාපොරොත්තුෙන් අද නවතින්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. හැමෝටම බලන්න share කරන්න. එහෙනම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.